සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ඇකඩමික් පර්ෆෝමන්සස් YouTube channel එක වෙත. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා මම විවිධ වර්ගයේ වීඩියෝ ටියුටෝරියල්ස් කියනවා ඔයගොල්ලන්ට මේ YouTube channel එක හරහා, විශේෂයෙන්ම software engineering, software development, programming, web designing, ඒ වගේම රජයේ විභාග වලට අවශ්‍ය කරන සාමාන්‍ය දැනීම වගේ විවිධ වර්ගයේ ක්ෂේත්‍ර පිළිබඳව මම ඔයගොල්ලන්ට වීඩියෝ ටියුටෝරියල් ගේනවා. ඉතාම සරලව තේරුම් ගැනීමට ඉතාම පහසු වෙන විදියට. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට ඔයගොල්ලන්ට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒක notify කරගැනීමේ හැකියාව තියෙනවා. මම ඔයගොල්ලෝ ඉස්කෝලේ යන කෙනෙක් වුණත්, ජොබ් එකක් කරන කෙනෙක් වුණත්, කැම්පස් යන කෙනෙක් වුණත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන කරුණු තමයි මම ඔයගොල්ලන්ට මගේ YouTube channel එක හරහා ඔයගොල්ලන්ට ගේන්නේ. විශේෂයෙන්ම IT, ICT ගැන, ඒ වගේම ලෝකයේ තියෙන නවතම තොරතුරු ගැන ඔයගොල්ලන්ට මම නව තාක්ෂණයන් ගැන ඔයගොල්ලන්ට මම මේ YouTube channel එක හරහා ඔයගොල්ලන්ට ගේනවා. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න දිගටම මගේ මේ ඇකඩමික් පර්ෆෝමන්සස් කියන YouTube channel එක හරහා ඔයගොල්ලන්ට අලුත් දැනුම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අද මම ඔයගොල්ලන්ට ගෙන්න යන්නේ මගේ Python video tutorial series එකේ ඊළඟ tutorial එක. අපි බිඳුවේ ඉඳන්ම තමයි Python පටන් ගත්තේ. ඒ කියන්නේ අපි hello world program එකේ ඉඳන්ම තමයි දැන් අපි මේ ඉගෙනගෙන යන්නේ Python. ඉතාම සරලව තමයි මම ඔයගොල්ලන්ට මේවා කියලා දෙන්නේ. දැන් අද අපි කියලා දෙන්න යන්නේ කොහොමද Python වලින් ෆයිල් එකක් රීඩ් කරගන්නේ කියලා. හරි. Python වලින් කොහොමද ෆයිල් එකක් රීඩ් කරගන්නේ කියලා තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හරිද? ඒක කරන්නේ කොහොමද? අපිට මුලින්ම අවශ්‍ය වෙනවා Python වල ෆයිල් එකක් හදාගන්න. හරිද? දැන් මම මෙතන පොඩි ෆයිල් එකක් හදාගත්තා. මෙන්න මෙහෙම. හරිද? මේක දැන් මම ඔයගලන්ට උදාහරණයක් විදිහට කිව්වොත්, දැන් මේක තමයි මම මේ Python කියන ෆෝල්ඩර් එක ඇතුලේ තමයි මම මේ read කියන Python ෆයිල් එක හැදුවේ. දැන් උදාහරණයක් විදිහට ගත්ත මේ තියෙන මේක තමයි Python read කියන මම මේ හදාගත්ත ෆයිල් එක. හරිද? මොකුත් තාම මම මේකේ ගහලා නැහැ. හරිද? ඒක තියෙන්නේ කොහෙද? මේ Python කියන ෆෝල්ඩර් එක ඇතුලේ. හරිද? දැන් ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා නම් මේ ෆෝල්ඩර් Python කියන ෆෝල්ඩර් එක ඇතුළෙම ඔයගොල්ලන්ට මේ අර අපිට කියව ගන්න ඕන ටෙක්ස්ට් ෆයිල් එක දාගන්න මෙන්න මේක ඇතුලේ, මේ ෆෝල්ඩර් එක ඇතුලේ ඔයගොල්ලන්ට මේ වගේ ෆයිල්ස් කියලා මොකක් හරි ඔයගොල්ලන්ට ඒක ඇතුලේ ටයිප් කරලා මෙන්න සේව් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි, අපි මුලින්ම බලමු මේ ෆෝල්ඩර් එක ඇතුලේ, කියන්නේ same folder. ඒ කියන්නේ අපි run කරන Python ෆයිල් එකයි text document එකයි දෙකම එකම folder එක ඇතුලේ තියෙනකොට කොහොමද Python වලින් මේ ෆයිල් එක read කරගන්නේ කියලා. හරිද? ඒකට අපිට කරන්න තියෙන්නේ ඊටාම සරල දෙයයි, වැඩි අමාරු නැහැ. අපි මුලින්ම variable එකක් හදාගන්නවා අපි මේ ෆයිල් එකට. හරිද? ෆයිල් කියලා. ෆයිල් කියලා දාන්න එපා, මොකද ෆයිල් කියලා ඒගොල්ලෝ keyword එකක් තියෙනවා. ඒ හින්දා අපි බලමු, අපි මෙහෙම ගමු දාමුකෝ, ෆයිල් to read. හරිද? මම ඔහොම variable එකක් හදාගන්නවා ෆයිල් to read කියලා. ඊට පස්සේ ඕක ඇතුළට අපි දෙන්න ඕනේ ඕකේ අපි ස්ටෝර් කරන්න ඕනේ අපි මොකක්ද ඕපන් කරන්න යන ෆයිල් එක කියලා. ඒකෙදි අපි පාවිච්චි කරන keyword එක තමයි open කියන keyword එක. හරිද? අන්න ඒ keyword එක පාවිච්චි කරලා වරහන් දානවා. වරහන් දාලා ඊට පස්සේ ඩබල් මේ කොටේෂන් ඇතුලේ අපි දාන්න ඕනේ ඒ ෆයිල් අපි දැන් කියවන්න යන ෆයිල් එක එකේ නම. දැන් මම මේ කියන්නේ same folder. ඒ කියන්නේ අපි මේ කියවන read.python කියන ෆයිල් එකයි කියවන්න යන text ෆයිල් එකයි දෙකම එකම folder එකේ තියෙනවා නම් අපි මෙතන නිකම්ම අපි හදාගත්ත text ෆයිල් එකේ නම දෙන්න තමයි තියෙන්නේ. හරිද? files.txt තමයි මම හදාගත්ත text ෆයිල් එක. ඊට පස්සේ ඒක මම මෙතන දෙන්න ඕනේ තව එකක්. මෙන්න මෙහෙම R කියලා. R කියන එකෙන් අදහස් වෙන්නේ read කියන එක. හරිද? read කරන්න විතරයි ඕන වෙන්නේ. හරිද? අර ඒ කියන්නේ permission තියෙන්නේ read කරන්න විතරයි, write කරන්න බෑ මේක edit කරන්න. ඊට පස්සේ
enter කරලා ඊළඟට අපි මේක print කරගමු මේකෙන් read වෙන values ටික. එතකොට අපි මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේ අපි හදාගත්ත variable එකේ නම copy කරලා මේක ඇතුළට දෙනවා. දීලා ඊට පස්සේ dot read කියලා ඔන්න ඔය විදිහට වරහන් දෙයක් දාලා මේවා කරගන්න. හරිද? දැන් save කරගන්න. හරිද? දැන් අපි run කරලා බලමු. Python is best කියලා print වෙලා තියෙනවා. හරි. දැන් අපි print කරගත්තේ ඔන්න ඔය විදිහට තමයි දැන් print උනේ. හරිද? දැන් අපි හදාගත්ත files කියන එකෙත් තියෙන්නේ මේකමයි. හරිද? ඊට පස්සේ දැන් අපි දැන් මේ හදාගත්තේ අපි same file එක, ඒ කියන්නේ same folder එකේ තියෙනවා නේද? ඒ කියන්නේ Python file එක තියෙන folder එකේම තමයි text file එක තියෙන්නේ. දැන් අපි මේක වෙනස් කරලා මම මෙතන තව folder එකක් හදාගත්තා. ඒකේ මොකක්වත්ම නැහැ. මම මේ files කියන එක cut කරලා මෙන්න මෙතන Python කියන folder එක ඇතුළට paste කරනවා. හරිද? ඒක open නේ. මේක close කරනවා. close කරලා try again. තව දෙපාරක් කරලා හරි. try again. පොඩ්ඩක් ඉන්න බලන්න. files කියන එක cut කරා. අපි මේක read වෙලා තියෙන හින්දා දැනටමත් අපි මේක read කරනවානේ. හරිද? ඒක තමයි එතන ප්‍රශ්නේ තියෙන්නේ. දැන් අපි මොකද්ද කරන්නේ? දැන් මම කරනවා මේ හදාගත්ත ෆයිල් එක මම මේකේ කොපියක් ගන්නවා. හරිද? ෆයිල්ස් කියන එකේ කොපියක් අරගෙන මේක ඇතුළට දාන්න. හරිද? හරි. දැන් තියෙන්නේ මේ ෆෝල්ඩර් එකේ ඇතුලේ තමයි Python ෆයිල් එක තියෙන්නේ. හරිද? හරිද? දැන් ඊට පස්සේ දැන් මම මොකද්ද කරන්නේ? දැන් මේ මෙතන මේ Python එක ඇතුලේ තියෙන එක තමයි දැන් මම print කරන්න යන්නේ. හරිද? දැන් මම මේක open කරලා මම මේක ටිකක් වෙනස් කරනවා. Python is best. ආයි තව දානවා. there are many programming languages in the world කියලා දානවා එකක්. ආපහු තව එකක් මම දාගන්නවා. Python is fastest developing programming language. හරිද? ඔය විදියට මම මේක සේව් කරගන්නවා ඔය විදියට. හරිද? දැන් ඊට පස්සේ මම මොකද්ද කරන්නේ? දැන් මේක දැන් අපි වෙන ෆෝල්ඩර් එකනේ තියෙන්නේ. එතකොට අපි මොකද්ද කරන්න ඕනේ? මේ ෆෝල්ඩර් එකට ගිහිල්ලා මේ උඩ ඔන්න ඔහම ක්ලික් කරනවා. ක්ලික් කළා මේ URL එක කොපි කරගන්න. පාත් එක. හරි. පාත් එක ක්ලියර් කරගන්න. මේ කොපි කරගන්න. කොපි කරගෙන අපි මොකද්ද කරන්නේ? මෙන්න මෙතනට paste කරනවා. හරි. paste කළා ඔන්න ඔය විදියට හදාගන්න. හරිද? හදාගෙන හැබැයි පොඩි තව වැඩක් කරන්න තියෙනවා. මෙන්න මෙතන දැන් මේක අපි ඩබල් කොටේෂන් ඇතුළේනේ දීලා තියෙන්නේ. එතකොට මෙන්න මේ තනි ඇල ඉර මේකෙදි ගන්නෙ නෑ. එරර් එකක් කියලා තමයි එන්නේ. ඒ හින්දා අපිට මේක ඩබල් දාන්න වෙනවා. මොකද මේක Python ගේ ඩිෆෝල්ට්
සිම්බල් එකක් විදියට ගන්නවා මේකේ සමහර ෆන්ක්ෂන් වලදී. ඒ හින්දා මේක මෙන්න මෙහෙම ඩබල් බෑක්ස්ලෑෂ් දාගන්න. හරිද? දාලා ඔක අපි සේව් කරගන්න. සේව් කළා දැන් රන් කරලා බලමු. මේ Python is best. There are so many programming languages in the world. Python is fastest developing programming language. දැන් ලස්සනට මේ ටික ඔක්කොම ඇවිල්ලා තියෙනවා. හරි. දැන් ඔය විදිහට තමයි වෙන පාත් එකක කියන්නේ වෙන ෆෝල්ඩර් එකක ෆයිල් එකක් තියෙනවා නම් ඒක කියව ගන්න විදිය තමයි දැන් මම ඔයගොල්ලන්ට මේ කියලා දුන්නේ. හරි. හරි. දැන් අපි ක්‍රම දෙකක් ඉගෙන ගත්තා. එකක් same folder අනිත් එක different folder. හරි. හරි. ඊට පස්සේ දැන් අපි බලමු මේකේ මොකක් හරි පාර්ට් එකක් විතරක් කියවගන්නේ කොහොමද කියලා. හරිද? දැන් මට ඕනේ මේ අපි හදාගත්ත ෆයිල් එකේ දැන් අපි මෙහෙමනේ හදාගත්තේ. එතකොට මට ඕනේ මේකේ පළවෙනි මේ Python කියන කෑල්ල විතරක්. හරිද? එතකොට මම මොකද්ද කරන්නේ? මේකේ මම print කරගන්නේ කොහොමද? මේ read එක ඇතුළට මම දෙනවා 5 කියලා අංකයක්. හරිද? දුන්නාම අපි run කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. Python. ඒ කියන්නේ එකෙන් තමයි පටන් ගන්නෙ. 1 2 3 4 5. මුල් 5 තමයි ඇවිල්ලා තියෙන්නේ. හරිද? දැන් අපි මේකේ Python කියලා එන්න නම් 6 දෙනවා. 6 දුන්නාම Python කියලා අපිට print කරගැනීමේ හැකියාව තියෙනවා. හරිද? කියන්නේ මේක ඇතුළට දෙන්නේ අපි මේ දීපු අපි මේ print කරගත්ත open වෙන read කරන ඒ text stream එකේ characters කීයක් print වෙන්න ඕනද කියලා තමයි මෙතන මේ දාන value එකෙන් කියවෙන්නේ. හරිද? හරි. ඊට පස්සේ line fitting. line fitting කියන්නේ දැන් මෙතන අපි line 3ක් හදාගත්තානේ. මෙතන line 3ක් තියෙනවා. Python is best. There are many programming languages in the world. Python is fastest developing programming language. line 3යිනේ. එතකොට මට ඕනේ මේකෙන් පළවෙනි line එක විතරක් කියව ගන්න. එතකොට මොකද්ද කරන්නේ? මේකේ මෙන්න මේ විදියට මේකේ තියෙනවා read line කියලා command එකක්. අන්න ඒක අපි call කරනවා. හරිද? එතකොට පළවෙනි value එක විතරයි print පළවෙනි sentence එක. හරිද? ආපහු පාරක් ඕන නම් තව ඊළඟ sentence එක print කරගන්න මේක ඔය විදිහට දෙපාරක් call කරනවා. හරිද? එතකොට දෙපාරක් print වෙනවා. හරිද? ඔන්න ඔය විදිහට තමයි Python වල file read කරන්නේ. මේ කොහොමද කියලා තමයි දැන් මම ඒකෙන් කියලා දුන්නේ. හරි. එහෙනම් අද ටියුටෝරියල් එක මෙතනින් ඉවරයි. අපිට ඕනනම් පුළුවන් තව එකක් මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද loop එකක් තුලින් මේ ෆයිල් එක කියවගන්නේ කියලා. හරි. ඒක කොහොමද කරන්නේ? දැන් මේක හදාගෙන තියෙන ওই විදිහට මම හදා ගන්නවා for loop එක x in file to read. හරිද? ඊට පස්සේ print එකක් දීලා ඒක ඇතුලේ x. හරිද? දැන් අපි බලමු මේ විදියට for loop එකක් භාවිත කරලත් ෆයිල් එකක් read කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. මේක අනිවාර්යයෙන්ම හොඳටම පුරුදු වෙන්න. මොකද මේක හොඳට පුරුදු වෙන්න මේක අත්‍යවශ්‍ය වෙනවා. ලොකු ඇල්ගොරිතම් හදනකොට මොකක් හරි software එකක් හදනකොට අනිවාර්යයෙන්ම හොඳටම පුරුදු වෙන්න මේක අත්‍යවශ්‍ය වෙන දෙයක්. හරි. එහෙනම් අද ටියුටෝරියල් එක මෙතනින් ඉවරයි. ඊළඟ ටියුටෝරියල් එකෙන් අපි බලමු කොහොමද තව ඉස්සරහට මේ Python වලින් වැඩ කරන්නේ කියලා. හරි. එහෙනම් ඊළඟ ටියුටෝරියල් එකෙන් හම්බෙමු. Thank you.